තෙරුවන් සරණයි සුපින්වත් ඔබ සැමට. ජය ටීවී ඔස්සේ විකාශය වන්නා වූ සත්තිස් බෝධිපාක්ෂික දේශනා මාලාවේ තවත් එක් සද්ධර්ම දේශනාවක් ශ්‍රවණය කිරීම සඳහායි ඔබ මේ සූදානම් වන්නේ. ඒ සඳහා අපගේ ගෞරවනීය ආරාධනයෙන් දම් සභා මණ්ඩපයට වැඩමවා වදාළ කොළඹ 7 ජාත්‍යන්තර විපස්සනා භාවනා මධ්‍යස්ථානය වැවුඩ දුඩම් තලාව ධම්මගිරි අරණ්‍යසේ නසනවාසී ශාසන කීර්ති ශ්‍රී විනයාචාර්ය පූජපාද පුහුල්වැල්ලේ සාරද ස්වාමීන් වහන්සේ ඉතාමත් ගෞරවයෙන් පිළිගනු ලබනවා. සාදු සාදු සාදු. අද දින මෙම සද්ධර්ම දේශනාව සඳහා සැදැහැති විකාශන දායකත්වය කල්යාණි වෛද්‍යරත්න මහත්මිය ඇතුළු පවුලේ සැම විසින්. සාදු සාදු සාදු. එසේනම් දේශනාව ආරම්භ කිරීමට ගෞරවනීය ස්වාමින් වහන්සේට අපගේ නමස්කාරය වේවා. අවසරයි ස්වාමින් වහන්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයම් භදන්තා ධම්මස්සවන කාලෝ අයම් භදන්තා ධම්මස්සවන කාලෝ අයම් භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බාධන ලක්කනං දුක්ඛ සච්ඡන්ති. සදා වන්දනීය පූජනීය ගරුතර ලෝකවාසී අපේ මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත කාරුණික ගුණවන්ත පින්වතුනි, අද දවසේ දායකත්වයේ දරන කල්යාණි වෛද්‍යරත්න මහත්මිය ඇතුළු පවුලේ හැම දෙනාමත්, ඒ වගේම මැදිරියට සහ සම්බන්ධුන ඒ කල්යාණ මිත්‍ර මහත්මියගේ පිරිසත්, සද්ධර්ම ශ්‍රවණය කරන්න බලාපොරොත්තු වෙන ලක්වාසි ලෝවාසි ඔබ හැම දෙනාමත්, මේ සූදානම් වෙන්නේ ජය රූපවාහිනී නාලිකාව තුළින් විකාශනය වන සත්තිස් බෝධිපාක්ෂික ධර්ම දේශනා මාලාවේ තවත් එක් ධර්ම දේශනාව ශ්‍රවණය කරලා කුසලයේ තුල මෙතෙක් ආපු ගමන් මග තව ටිකක් ඈතකට ගමන් කරන්න, නිවනට සමීප වන්න. පින්නතුනි, අපි දන්නවා අපි දැන් මේ සත්තිස් බෝධිපාක්ෂික ධර්ම දේශනා මාලාව තුළින් සත්තිස් බෝධිපාක්ෂික ධර්ම කියන කාරණා 37 කොටස් 7කට කාණ්ඩ 7කට බෙදලා තියෙනවා. කාණ්ඩ 7කට බෙදලා තියෙනවා. අපි එක කාණ්ඩයක් සම්පූර්ණයෙන්ම අවසන් කළා. පංච බල ධර්ම ටික ඒක අවසන් කරා. දැන් අපිට තියෙනවා පංච ඉන්ද්‍රිය ගැන කතා කරන්න ඕන, සතර සතිපට්ඨාන ගැන කතා කරන්න ඕන, සතර ඉරිදිපාද ගැන කතා කරන්න ඕන, සතර සම්ප්‍රධාන වීරය ගැන කතා කරන්න ඕන, ඊළඟට සප්ත බෝධංග පිළිබඳ කතා කරන්න ඕන, ආරෂ්ඨාංග මාර්ගය ගැන කතා කරන්න ඕන. එතකොට මේ දවස්වල කතා කරන්නේ ආරෂ්ඨාංගික මාර්ගය පිළිබඳවයි. ඒ කියන්නේ අපි විඳින අනන්ත අප්‍රමාණ දුක් නැති කරන්නට පාවිච්චි කළ යුතු මාවත, දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාව තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය. පින්නතුනි, අපි ආසන දවස්වල කතා කළා
ද අපේ පින්නතුන් දන්නවා අපි ආරෂ්ඨායක මාර්ගයේ සම්මා දිට්ඨිය කියන එක ගත්තට පස්සේ ඒක කොටස් පහක් සම්මා දිට්ඨිය වෙන් කරලා තියෙනවා. එකක් තමයි දසවස්තුක සම්මා දිට්ඨිය. ඊළඟ චතුරාර්ය සත්‍ය පිළිබඳව සම්මා දිට්ඨිය චතුසත්‍ය සම්මා දිට්ඨි කියනවා. ඊළඟට තියෙන ධ්‍යාන සම්මා දිට්ඨි විපස්සනා සම්මා දිට්ඨි ඊළඟට ඔය කාරණාටික හේතුල අපිට ලබන්න පුළුවන් මග්ග සම්මා දිට්ඨිය. يعني සෝතාපන මාර්ගහිත උපදින මොහොත තමයි මග්ග සම්මා දිට්ඨි කියලා කියන්නේ. එතකොට මේ කාරණා පහගෙන අපි වෙන වෙනම දැනගන්න ඕන. අපි දසවස්තුක සම්මා දිට්ඨිය පිළිබඳව දේශනා දෙකක් තුල කතා කරා. අද දවසේ අපි විශේෂයෙන්ම කතා කරන්න පටන් ගන්නේ මේ ආරෂ්ඨාංග මාර්ගයේ තියෙන සම්මා දිට්ඨියේ චතුරාර්ය සත්‍ය පිළිබඳව අපි යහපත් දැක්මක් ඇති කරගන්න ඕන. මේ අපි දන්නවා අපේ ජීවිතයේ බුදුරජාණන් වහන්සේ හඳුන්වලා දුන්නේ ස්කන්ධ පහක් විදියට. මෙන්න මේ පංචස්කන්ධ ධර්ම දුක් පංචස්කන්ධ ධර්ම ඇසුරු කරගෙන දුකක් තියෙනවා. අන්න ඒ පංචස්කන්ධ ධර්මයේ තියෙන දුක පිළිබඳ නිවැරදි දැනගැනීමක් අපට තියෙන්න ඕනේ. වැටහීමක්. දන්න දේ වටහා ගන්න ඕන. දුකට හේතුව තණ්හාව. අන්නේ දුකට හේතුව තණ්හාව කියලා දන්න දේ වටහා ගන්න ඕන. අවබෝධ කර ගන්න ඕන. ඊළඟට තණ්හාව නැති කරන්න පුළුවන්. නිරෝධහර සත්‍ය කියන්නේ ඒක. ඒක කියන නිවන කියලා. ඒක සාක්ෂාත් කරන්න ඕන අපි. නිවන ගැන දැනගෙන විතරක් මදි අත්දැකීමක් බවට පත් කර ගන්න ඕන. ඊළඟට දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය මාර්ගය වඩන්න ඕන. එතකොට මෙන්න මේ චතුරාර්ය සත්‍ය දුක්ඛ සත්‍ය සමුදය සත්‍ය නිරෝධ සත්‍ය මාර්ග සත්‍ය කියන මෙන්න මේ සත්‍ය හතර පිළිබඳව දැකීම ඇති වෙන මට්ටමට කෙලෙස් දාහ සම්සිඳෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ පින්නතුනි පංචස්කන්ධ ධර්මයේ දුක ප්‍රකට වීම තුලම අපට කෙලෙස් වල බලය අඩු කළ දාන්න පුළුවන්. ඒ කියන්නේ පින්නතුනි මේ දැන් පින්නතුන් හිතන්න විවාහ ජීවිතයක් ගත කරන දෙන්නෙක් ඉන්නවා කියලා. නැත්නම් ආදරය කරන දෙන්නෙක් ඉන්නවා කියලා. එතකොට එයාලා කලකිරීම වලටපත් වෙන්නේ ඇයි? එයාලා ඔවුනොවුන්ගෙන් වෙන් වෙලා යන්න තීරණ ගන්නේ ඇයි? සමහර එහෙම දේවල් තියෙනවානේ. ආදරය කරන සමහර අය කාලයක් ආදරය කරලා එක තැනකදී තීරණය කරනවා මෙයා හරියන්නේ නැහැ. විවාහ ජීවිත ගත කරන අයත් එහෙම අදහස් වලට ආපු අවස්ථාත් තියෙනවා. ඒක ලෝක ස්වභාවයක්. ලෝක ධර්මතාවයක්. කලබල වෙන්න දෙයක්ුත් නෙවෙයි ලෝකේ හැටියේ. එක තැනකදී මේක හරියන්නේ නැහැ. මේ විවාහ ජීවිතය හරියන්නේ නැහැ. මෙයත් එක්ක මට මේ ගමන යන්න බෑ කියලා කලකිරෙනවා. ඒ කලකිරෙන්නේ එයා සැපක් නිසාද දුකක් නිසාද? දුකක් නිසා නේ. එයා සැපක් කියලා දැනෙන කාලේ එයත් එක්කම ඉන්න හිත උත්සාහ කළා. හැබැයි එයා දුකක් කියලා දැනනකොට ඈත් වෙන්න මෙහිතෙනවා. අන්තිමට ඈත් වෙලාම යනවා. මට ඕනෙම නෑනේ. එතකොට සමහර අය තුන ආය සංසාරෙටම ඕනේ නෑ මෙයාට. එනම් බලන්න සැපක් කියලා දැනෙන දේවල් වල දුක මතුවෙද්දී අපට ඒ දේවල් අතහැරෙන්න පටන් ගන්නවා. ඒ හිතේ ස්වභාවයක්. අපි තුමු දැන් උන කවුරු හරි ජංගම දුරකථනයක් පාවිච්චි කරනවා කියලා. ඉතින් මේක සැපක් නිසානේ ගත්තේ. ඉතින් ජංගම දුරකථනය සැපක් නිසා මෙයා මම්මගේ කරලා ගත්තත් ඒකේ ලෙඩ ගොඩාක් පටන් ගත්තොත්. හරිද? ජංගම දුරකථනේ තනිකරම ලෙඩ ගොඩක් නම් මොකද වෙන්නේ? මෙයාට ඒ ජංගම දුරකථනය දුකක් වෙනවා. සැපක් නෙවෙයි. එතකොට කලකිරෙනවා. කලකිරෙනකොට මොකද වෙන්නේ? දීලා දානවා. වැඩක් නැහැ මේකෙන් කියලා. අතහැරිලා යන්න පටන් ගන්නවා. අන්න ඒ වගේ පින්නතුනි පංච උපාදානස්කන්ධ ධර්මයේ අපට දැනෙන්නේ සැපක් කියලා. මේ පංච උපාදානස්කන්ධ ධර්මයේ සැපක් කියලා දැනෙනවා. මෙන්න පංච උපාදානස්කන්ධ ධර්මයේ සැපක් කියලා දැනෙන නිසා මේ පංචස්කන්ධ ධර්මයේ කෙලෙස් වලින් අල්ලගෙන ඉන්නේ. තණ්හාවෙන් දිට්ඨියෙන් මානෙන් අල්ලගෙන ඉන්නේ මේක.
මේ පංචස්කන්ධය මම්මගේ කියලා අපි අල්ලගෙන ඉන්නේ. මොකද මේක සැපක් කියලා දැනෙනවා තාමත්. ඉතින් දැන් ආදරය කරපු කෙනා සැපක් කියලා අරගෙන දුකක් කියලා දැනিলা අතහැරියට වෙන කෙනෙක් හම්බෙද්දි හිතනෝ නෑ මෙයා නම් සැපක් අරය වගේ දුකක් වෙන්නේ නැති වෙයි කියලා. නේද? විවාහ ජීවිත ගත කරද්දි සමහර අය ඔන්න මේ සැපක් කියලා දැනුණු කෙනා දුකක් කියලා දැනিলা වෙන් වෙනවා. හැබැයි සමහරට ජීවිත ගමන යද්දි වෙන කෙනෙක් සැපක් කියලා දැනුණොත් මෙයත් මෙයා නම් දුකක් නෙවෙයි කියලා බැඳීම් ඇති වෙන්න පුළුවන්. අන්න ඒ වගේ පින්නතුණි මේ පංචස්කන්ධ ධර්මය ගත්තට පස්සෙත් මේ පංචස්කන්ධ ධර්මය සැපක් කියලා දැනෙන නිසා අර මේ කියන්නේ සියලු පංචස්කන්ධ ධර්ම දුකක් කියලා නොදැනෙන නිසා එකක් සැපක් කියලා අල්ලගෙන දුකක් කියලා දැනෙනකොට වෙන එකක් සැපක් කියලා හිතනවා. ඒක දුකක් කියලා දැනෙද්දි වෙන එකක් සැපක් කියලා දැනෙනවා. අන්න ඒ වගේ සසර ජීවිතේ අපිට මේ පංචස්කන්ධ ධර්ම වල යම් යම් ආකාරයකට දුක මතුණත් අපි හිතනවා නෑ අරක එහෙම නෑ ඒක හොඳයි. දැන් අම්මලා තාත්තලගේ විවාහ ජීවිත බොහෝමයක් දෙමව්පියන්ට දැනෙනවා හරිම නීරසයි කියලා. ඒත් ඒ අම්මලා තාත්තලා හිතනවා මගේ දුවගේ පුතාගේ විවාහ ජීවිතේ එහෙම වෙන එකක් නෑ. ඒක සපවත් වෙයි කියලා. ඒ නිසා තමයි අපිට මෙහෙම වුණාට දුවට පුතාට මෙහෙම වෙන්නේ නෑ කියලා විවාහ කරලා දෙන්න උත්සාහ කරන්නේ. ඒ වගේ පින්නතුනේ අර සමස්තයේම දුක අපට ප්‍රකට වෙන්නේ නැහැ. අපිට යම් යම් දේවල් වල යම් යම් ආකාරයකට දුක ප්‍රකට වුණත් අපිට තුනෝ නෑ නෑ අරව එහෙම නැහැ කියලා. දැන් බල්ලු 3-4 දෙනෙකුට බලු පෙටව 3-4 දෙනෙකුට කැම්පිකන් 4කට කෑම දෙනවා. හරිද? එක සමාන රස තියෙන කෑම 4ක් කියමු. පිඟන් 4. හැබැයි හැමතිස්සෙම අර බලු පෙටවට හිතෙනවා මං කන්නේ කරා අනිත් එක රහය ඇති කියලා. ඉතින් අරක දාලා අරකට දුවනවා. අන්න ඒ වගේ තමයි සසර ජීවිතෙත් පින්නතුණි අපි එකක් ගැන කලකිරෙනකොට වෙන එකක් එල්ලෙනවා. ඒක ගැන කලකිරෙනකොට තව එකක් එල්ලෙනවා. ඉතින් ඒ ක්‍රමය නෙමෙයි මෙතන බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ අපට සමස්ත පංච උපාදානස්කන්ධ ධර්මම අර සැපක් කියලා ගත්ත පංචස්කන්ධ ධර්ම සියල්ලම දුකක් කියලා දැනෙන්න පටන් ගත්තා. අන්න ඒක දැනෙනකොට පින්නතුනි ඒ පංචස්කන්ධ ධර්ම පිළිබඳව ඇති වුණු තණ්හා, දිට්ටි, මානාදී කෙලෙස් ධර්ම ගිලිහෙන්න පටන් ගන්නවා. ස්කන්ධ පංචකය කෙලෙස් වලින් ග්‍රහණය කරගන්න එක ටික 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 අඩුවෙලා යනවා. එහෙමයි අපි චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න බවට පත් වෙන්නේ. ඒකට දුක්ඛ සත්‍ය පිරිසිඳ දකින්න ඕන. සමුදය සත්‍ය පිරිසිඳ දකින්න ඕන. නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය පිරිසිඳ දකින්න ඕන. අපි අද කතා කරන්නේ පින්නතුනි දුක්ඛ සත්‍ය පිළිබඳව. මේක අපි තුල තියෙන එකක්. හැබැයි අපි දක්ෂ විදියට මතු කරගන්න ඕන. තියෙන දේ මතු කරගන්න ඕන. හරියට අර රත්නපුර, ඔක්කම් පිටිය වගේ පැතිවල මැණික් ඉල්ලම් සහිත ප්‍රදේශ තියෙනවා. නුවණ තියෙන අය මොකද කරන්නේ? ඔය පතල් හරලනේ. ඒ වටින කියන දේවල් මතු කර ගන්නවා. අන්න ඒ වගේ තමයි අපි මේ පංචස්කන්ධ ධර්ම ඇසුරු කරගෙන දුකක් තියෙනවා. අපි ඒක මතු කර ගන්න ඕන. මෙනෙහි කළා. පින්නතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා අපේ සමහර පින්නතුන් මේ ගැන දන්නව ඇති. මෙන්න මෙහෙමත් මේ පංචස්කන්ධය දිහා බලන්න කියනවා. දැන් දුක්ඛ සත්‍යයේ තියෙනව පින්නතුනි ලක්ෂණ, රස, පච්චුපට්ඨාන කියලා කාරණා තුනක්. සමුදේ සත්‍යෙත් තියෙනවා ලක්ෂණ, රස, පච්චුපට්ඨාන කියලා කාරණා තුනක්. නිරෝධ සත්‍යෙත් තියෙනවා ලක්ෂණ, රස, පච්චුපට්ඨාන කියලා කාරණා තුනක්. මාර්ග සත්‍යෙත් තියෙනවා ලක්ෂණ, රස, පච්චුපට්ඨාන කියලා කාරණා තුනක්. මෙන්න මේ කාරණා තුන මේ සත්‍ය හතරෙහි පින්නතුණි මේ යමෙකුට ගවේෂණය කරන්න පුළුවන් වුණොත් අන්‍යයාට මේ දුක පිරිසිඳ දකින්න එක හේතුවක් වෙනවා. අපි මේක ටිකක් වචන ටිකක් බර වෙන්න පුළුවන් සමහර අයට. නමුත් එහෙම හිතන්න එපා. බලමු මොකද්ද මේ චතුරාර්ය සත්‍ය ධර්මවල ලක්ෂණ, රස, පච්චුපට්ඨාන මතු කරගන්නවා කියන්නේ. පින්නතුනි බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලම දේශනා කරනවා දුක්ඛ සත්‍ය. දුක්ඛ සත්‍යයේහි රසයක්, දුක්ඛ සත්‍යයේහි ලක්ෂණයක්. බාධන ලක්කණං දුක්ඛ සත්‍යං. ඒ කියන්නේ මේ දුක්ඛ සත්‍යෙහි තියෙන පින්නතුනි ලක්ෂණයක්
බාධන බාධකයන් පීඩා කරන බව, වෙහෙසටපත් කරන බව, රිදුම් දෙන බව, ඒ දුක්ඛ සත්‍යයේ ලක්ෂණය තමයි. දැන් මෙහෙම හිතන්නකෝ, දැන් අපි සමහර අයගේ ආශ්‍රයයට යනවනේ. මේ සරල උපමාවක් 100%ක් ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් සමහර අයගේ ආශ්‍රයයට ගියාට පස්සේ මේ අපි අපෙන් එයාගෙන විස්තර හද්දි අපි එයාගේ ලක්ෂණ ගැන කියනවනේ. එයා අහිංසක කෙනෙක්, එයා කරුණාවන්ත කෙනෙක්. දැන් අපේ දරුවෝ ගැන විස්තර හොය කියමු කවුරු හරි, අපි ඒතකොට කියන ලොකු පුතා හරිම අහිංසක කෙනෙක්. ලොකු පුතාගේ ලක්ෂණයක් විදිහට අපි තේරුම් ගන්න තුන අහිංසකයි. පොඩි පුතා ටික කම්මැලි. ලොකු දුව වීරවන්තයි. එහෙනම් අපි සාමාන්‍ය සමාජයේ ජීවත් වෙද්දී ඔය එක එක පුද්ගලයන්ගේ ලක්ෂණ ගැන කතා කරන්නේ. එයා මේ සුදුයි, කළුයි, උසයි, මහතයි, අහිංසකයි, ඔහොම. අන්න ඒ වගේම තමයි පින්නොතනේ මේ දුක්ඛ සත්‍යයේ තියෙන ලක්ෂණය තමයි බාධන ලක්ෂණ. කියන්නේ දුක්ඛ සත්‍ය අපිට පීඩා ඇති කරනවා. ඒක මතු කරගන්න කියලා බුද්ධ දේශනා උගන්වනවා කාරණා තුනකින්. එකක් දුක්ඛ දුක්ඛ. දුක්ඛ දුක්ඛ කියන්නේ පින්නතුනි දුක්ඛ සත්‍යයේ තියෙනවා සිතයි කයයි රිදවන ගතියක්. සිතයි කයයි රිදවන ගතියක් තියෙන දුක්ඛ සත්‍යය. කියන්නේ දැන් පින්නතුන් හිතනද දැන් ඔය ගෙවල් වල, සමහර ගෙවල් වල ඔය හීතල පළාත්වල එහෙම තියෙනවනේ ඔය මේ උණු වතුරේන මැෂින් තියෙන්නේ. ස්නානය කරනකොට උණු වතුර එන මේ හීට තියෙනවා. දැන් සාමාන්‍ය ඔය මැෂින් එක ක්‍රියාත්මක කරද්දී දැන් අර මේ එක දිගට උණු වතුර එන්න පටන් ගන්නවා. සමහර නිවෙස්වල මේ ටැප් එකෙත් ඕක තියෙනවා. ටැප් එක මේ පැත්තට කරකවුවා උණු වතුර මේ පැත්තට කරකවුවම ඇල් වතුර. දැන් ඇල් වතුර ගන්න ඕන එකට උණු වතුර පැත්තට කරකවලා අත දැම්මොත් මොකද වෙන්නේ? පිච්චෙනවා. පිච්චෙනකොට අපි මොකද කරන්නේ? අත පැත්තකට විසිවෙනවනේ අපි. නාන කාමරේ වුණත් අර උණු වතුර මැෂිමි උණු වතුර ටික වැටෙනකොට අපි වැරදිලා හරි අත වැදුනොත් ඒකේ වෙන දෙයක් කරන්න කියලා අපි විසිවෙලා යනවා. අපි හිතමු අපිට එහෙම විසි කරගන්න බැරි නම් ඇඟිල්ල අත නේද? අපි හිතමු දැන් උණු වතුර භාජනයක් තියෙනවා කියලා. උණු වතුර භාජනය, ඇල් වතුර භාජනය කියලා වැරදිලා අපි ඇඟිල්ල දානවා, අත දානවා. අත දාපු ගමන් මොකද වෙන්නේ? විසිවෙනවද? විසි කරගන්න බැරි නම් අපි හිතමු අත බැඳලා තිබ්බ කියලා මුට්ටිය ඇතුලේ තියෙද්දි නේද? එතකොට එක දිගට එක දිගට එක දිගට මොකද වෙන්නේ? ඒ දුක් වේදනාවෙන් අපට පැනල යන්න බෑ, අත්දකින්න වෙනවා. අන්න ඒ වගේ ලක්ෂණයක් තියෙනවා දුක්ඛ සත්‍යෙහි. සංසාරගත සත්‍යෝ කායික වේදනාවල. ඒ කායික වේදනාවෙන් පැනල යන්න බෑ මෙයාට. ඒ කායික වේදනාවම නැවත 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 අත්දක දක අත්දක දක අත්දක දක ඉන්න වෙනවා. අපි හිතමු දැන් යම් කිසි කෙනෙක් තරුණ කාලේ හරි දැන් මේ ළඟදී අපි දැක්ක පින්නතුණි ඒ පුතාට අවුරුදු 14ක් වගේ. එතකොට ඒ අම්මට එක අසනීපයක් ඇති වෙලා අම්මගේ එක කකුලක් කපලා ඉස්පිරිතාලේ ඒ දර්ශනත් එක්ක ඒක පෙන්වලා තිබ්බා. අම්ම ඉස්පිරිතාලේ ඉන්නවා පුතාට අවුරුදු 15ක් විතරද? 15ක්වත් නැද්ද මන්දා? මේ අම්ම ඉස්පිරිතාලේ ඉන්නවා ඇඳේ එක් කකුලක් කපලා දණහි ළඟට එනකම්. ඊළඟට තාත්තා පොල් ගහේ වැටිලා දැන් කාලයක් තිස්සේ කකුල් දෙක දරකෝඩු දෙකක් වගේ කෙට්ටු වෙලා ඇඳේමයි. එතකොට ඇඳේ ඉන්න තාත්තා බලාගන්නෙත් අර ඉස්කෝල වයසේ යන පුතා. ඉතින් අර ඉස්පිරිතාලේ අර කකුල කපලා ඉන්න අම්ම බලාගන්නෙත් ඉස්කෝලේ යන පුතා. ආධාර උපකාර ඉල්ලලා තිබුණේ. ඉතින් එතකොට හිතන්න අර දෙන්න දෙපැත්තේ ඇඳේනේ. දැන් කායික වේදනාවක් නැද්ද? දැන් උණු වතුර භාජනයේට අත වැටුනම අත ගෑවුනාම අපි එකපාරට මොකද කරන්නේ? පැත්තකට ගන්න ගණනවනේ. මොකද මේ වේදනාව තුළ අපිට ඉන්න අමාරුයි. දැන් අර දෙන්නට අර ඇඳන් දෙකට වෙලා ඉන්න වෙනවා කියන්නේ අර උණු වතුරේ අත ගෑවෙනකොට ගන්න බැරි වුණා වගේ. අන්න එහෙම පින්නතුණි කායික වේදනා නේ. සමහර අයට එහෙම ඇවිදින්න පුළුවන් වුණත් වෙනත් යම් යම් රෝගහබාත් තියෙනවා. අන්න ඒ වගේ මේ දුක්ඛ සත්‍යයේ බාධන ලක්ෂණය කියන්නේ අන්න එහෙම කායික පීඩා. විවිධ හේතු කාරණා පදනම් කරගෙන කායික පීඩාව කියන එක දිගට එක දිගට එක දිගට එක දිගට අත්දකින්න වෙනවා. ඊළඟට අනිත් එක තමයි මානසික පීඩාවත්.
කායික පීඩාවට වඩා අමාරු මානසික පීඩා. කායික පීඩා නිසා සීදිවි හානි කරගන්නවට වඩා ගොඩක් අය හානි කරගන්නේ මානසික පීඩා නිසා. නිකන් මානසික පීඩාවත් දකින්න පින්නතුනි, එක සිද්ධියක් පදනම් කරගෙන අත්දකින මානසික පීඩාව අර උණු වතුර භාජනයේ මත දාගෙන ඉන්නුනා වගේ. ඒ දරුවෝ නිසා කියලා හිතමු. ඒ දරුවෝ නිසා යම්කිසි කාලයක යම්කිසි පීඩාවක් ඇති වුණාද, ධර්මයක් තුල නැතිනම්, ධර්මයක් තුල ඉන්නව නම් මේක දුක්ඛ සත්‍ය කියලා තේරුම් ගන්න සාන්ත භාවයටපත් වෙයි. අර දරුවෝන්ගේ යම්කිසි කාරණාවක් පදනම් කරගෙන මානසික පීඩාවක් විඳිනවද, හරියට උණු වතුර භාජනයේ අත දාගෙන ඉන්නවා වගේ. අර දරුවෝ යථා තත්ත්වයටපත් වෙන කම්ම පුහුදුන්නේ නැහැ. මොකද කරන්නේ? අර රිදුන් දෙන මානසික පීඩාවෙම ජීවත් වෙනවා, ජීවත් වෙනවා, ජීවත් වෙනවා. සාමියා මිය ගිහිල්ලා හරි, භාර්යාව මිය ගිහිල්ලා හරි, ආදරය කරපු අය වැරදි පාරවල් ගිහිල්ලා හරි, එහෙම අර යම් යම් අයගේ යම් යම් අයහපත් හැසිරීම්, වචන, ක්‍රියාකාරකම් නිසා ඇතිවෙන මානසික පීඩා, හරියට මානසික පීඩාව උණු වතුර භාජනයක ඇඟිලි දාගෙන ඉන්නවා වගේ. ඒක හරි අමාරුයි, උහුල ගන්න අමාරුයි. ඒකයි කෑ ගහලා ඇඬෙන්නේ නේ, වෙලාවට කෑ ගහලා බයිනවත් එක්කයි මට මෙහෙම කරන්න එපා කියලා. දැන් උණු වතුර භාජනේ අත දාගෙන ඉදිත් කෑ ගහනවනේ, ඉන්න බෑ, පිච්චෙනවා, රත් වෙනවා කියලා නේද? අන්න ඒ වගේ මානසික පීඩා. උණු වතුර භාජනේ ඇඟිල්ල දාගෙන ඉන්න වගේ අර එකම සිද්ධි වෙනස්, අර ඒ ඒ සිද්ධි, ඒ தත්ත්වය වෙනත් தත්ත්වයකට පත් වෙනකම්ම මානසික පීඩාව විඳිනවා. ධර්මයේ තුල ඉන්න අය ඔතනින් විදර්ශනාවක් මතු කරගෙන ගැලවෙනවා. හැබැයි ලොකුවට විදර්ශනාවක් නැති කෙනා උණු වතුර භාජනේ අත දාගෙන ඉන්න වගේ එක දිගට එක දිගට එක දිගට මානසික පීඩාව. අන්න ඒක පින්නතුනි මේ ලෝ සෝබා දහම තුල තියෙන එක්තරා සත්‍යක්. ඒ කියන්නේ අපටුණත් කායික පීඩාවක් ඇති වෙන තැන අපි අවබෝධ කරගන්න ඕන, මේක තමයි සත්‍ය. බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා මේ අවබෝධ කරගත්ත සත්‍ය මේක නේ. දුක්ඛ සත්‍යෙහි බාධන ලක්ෂණය කියන, ඒ කියන්නේ පංච උපාදානස්කන්ධය ඇසුරු කරගෙන දුක්ඛ සත්‍ය ක්‍රියාත්මක වෙනවා කියන්නේ මේ වගේ කායික පීඩා අත්දකින්න වෙනවා. මානසික පීඩාවනේ, දැන් අපි සාමාන්‍යයෙන් මේ එදිනෙදා ජීවිතේ කටයුතු කරද්දී හුලං හමනවා, වහිනවා, පායනවා, ආපහු අඳුරු වෙනවා, ඒ සබාධමේ යම් යම් ගහකොළ හෙලවෙනවා, ක්‍රියාකාරීත්වෙන්නේ. අන්න ඒ වගේ තමයි පින්නතුනි මේ පංච උපාදානස්කන්ධ ධර්මයේ ඇසුරු කරගෙනත් කායික මානසික පීඩා ඇති වෙනවා කියන එක සබාධමේම ක්‍රියාකාරීත්වය. අනේ ඒවට අපි කලබල වෙන්න ඕනේ නැහැ. අපි කරන්න ඕන අවබෝධ කරගන්න ඕන මේක තමයි දුක්ඛ සත්‍ය. මේ පංච උපාදානස්කන්ධ ධර්මයේ කියන්නේ සබාධමේම තියෙන එක්තරා නේද, එක් එක් හේතුන්ට අනුකූලව කායික පීඩා, මානසික පීඩා ඇති වෙන ධර්මතාව. දරුණු හිසරදයක් තියෙන වෙලාවට ඒ දරුණු හිසරදේ නිසා කේන්ති ගන්න නැතුව, ජීවිතේ පා කරගන්න නැතුව අපි තේරුම් ගන්න ඕන රූපස්කන්ධය කොතනද, පංචස්කන්ධය කොතනද, මේව බලාපොරොත්තු වෙන්න වෙනවා. බුද්ධත්වයටපත් වුණ බුදුරජාණන් වහන්සේගේ රූපස්කන්ධය තිබුණ නිසා බුදුරජාණන් වහන්සේටත් කායික පීඩාවක් දකින්න උනා. එක තැනකදී කලන්ත ගතියක් ඇති වෙනවා. අර කකුත්තා කියන නගදී කිට්ටුවදිනේ ආනන්දයන් වහන්සේට දේශනා කරන්නේ වතුර ටිකක් හොයාගෙන ඉන්න කියලා. බුදුරජාණන් වහන්සේ සියල්ල අවබෝධ කරගෙන අනිත්‍යයත් සියල්ල අවබෝධ කරවල, චතුරාර්ය සත්‍ය අවබෝධ කරවල ගොඩ ගන්න කටයුතු කළා දෙවියන් මිනිසුන් බඹුන්. ඒත් බුදුරජාණන් වහන්සේට තිබුණ රූපස්කන්ධයක් නිසා, ඒ රූපස්කන්ධයේ තියෙන පින්නතුනි බාධන ලක්ෂණය, පීඩා ඇති කරන ගතිය. හැබැයි පිරිණිවීමෙන් සියල්ල අහවරුණා. එතකොට බුදුපසේ බුදු මහරහතන් වහන්සේලාට මේ කායික පීඩාව කියන එක අත්දකින්න වෙනවා. එතකොට මෙන්න මේක මේ සබාධහ මේ රූපය කොතනද, අන්නේ රූපයට අත්දකින්න වෙන අත්දැකීමක්. ඒ වගේ අර කායික, මානසික, කකියන බව, රිදවන බව, පීඩා ඇති කරන බව බුදු පසේ බුදු මහරහතන් වහන්සේ අවබෝධ කරගත්ත ආර්ය සත්‍යක් කියලා. මේක පංචස්කන්ධයට ආවේනික ලක්ෂණයක් කියලා අපි තේරුම් ගන්න ඕන. ඊළඟට දේශනා කරනවා විපරිණාම දුක්ඛය. ඒකත් පින්නතරි පංච උපාදානස්කන්ධයේ තියෙන බාධන ලක්ෂණයක්. يعني පීඩාව ඇති කරන ගතියක්. දැන් අපි හිතමු දැන්
සුව වේදනාව කියන එක ඒකාකාරීව පවතින්නේ නැහැ. ඒ කියන්නේ ඒක ධර්මතාවයක්. දැන් අපි හිතමු දැන් රහතන් වහන්සේ නමක් ප්‍රථම ධානයට සමවැදුණා කියලා. ප්‍රථම ධානයට සමවැදුණාම ලොකු සුව වේදනාවක් තියෙනවනේ. ඒක සදාකාලික කරගන්න බෑ. නේ? රහතන් වහන්සේ නමුත් ප්‍රථම ධානයට සමවැදුණට පස්සේ උන්වහන්සේ ආපහු ධානයෙන් එළියට ආවට පස්සේ ඒ ධානයේ තුල අද්දකපු සුවය ආපහු අද්දකින්න බෑ. එහෙනම් ආපහු ධානයකට සමවැදෙන්න ඕනේ. අන්න ඒ වගේ මේ සුව වේදනාවේ විපරිණාම දුක්ඛය කියන්නේ පින්නතුනි සුව වේදනාව පෙරලෙනවා. ඒක හැමතිස්සෙම වෙනත් වෙනත් තත්ත්වයන්ට පත් වෙන දැන්. ඒක මේ පීඩාවක්. සැපක් නෙවෙයි ඒක. එතකොට අන්න එහෙම ඇහැසුරු කරගෙන උපදින සුව වේදනා තියෙනවා. කන ඇසුරු කරගෙන උපදින සුව වේදනා. නාසය දිවකය මනස ඇසුරු කරගෙන උපදින සියලු සුව වේදනා විපරණාම ලක්ෂණෙන් යුක්තයි. ඒ කියන්නේ ඒකාකාරීව පවතින්නේ ඒ සුව වේදනාව වෙනත් වෙනත් තත්ත්වයන්ට පත් වෙනවා. ඒක අඩු වෙනවා නැත්නම් වැඩි වෙනවා. විපරිණාම තත්ත්වයන්ට පත් වෙනවා. ඊළඟට සිහිපත් කරනවා සංස්කාර දුක්ඛය. සංස්කාර දුක්ඛය කියන්නේ දැන් වේදනාව කියන එක ගත්තොත් ඇතිවීම නැතිවීම තුල බාධා ඇති කරනවා. දැන් බලන්න දුක් වේදනාව ඇතිවීම තුල අපට ඉවස ගන්න බැරි වේදනාවක් ඒක. සැප වේදනාව නැතිවීම තුලත් ඉවස ගන්න බැරි වේදනාවක්. දැන් සමහර අයට එහෙම තියෙනවා ඉතාම සැපවත් විදිහට ජීවිතේ යම් යම් මට්ටම් වලට අරගෙන ඇවිල්ලා දැන් ගෙවන්නේ ගොඩාක් දුක්ඛිත ජීවිතයක් නක්. අර වින්ද සැප සහගත ජීවිතයේ නැතිවීම ගැන ලොකු වේදනාවක් තියෙනවා. මං කොච්චර සතුටින් හිටපු කෙනෙක්ද? මොකද්ද මම මේ කරගත්තේ? මොකද්ද මට මේ වුනේ? يعني සැප වේදනාවේ අනිත්‍යෙත් නැතිවිලා යාමත් විශ්ස ගන්න බෑ අපිට. කොච්චර සැනසෙල්ල හිටියද මං කොච්චර ලස්සනට මගේ ජීවිතේ අරගෙන ආවද? මේ සමාජයට අවටින්න අයට චෝදනා කර කර මෙයා නිසා මෙයාලා නිසා මට මේ සැප නැතිවිලා ගියා දිවසේ අර සැප වේදනාවේ අර ධර්මතාවයක් විදියට නැතිවීම තුල මෙයාට ඉවස ගන්න බැරි වේදනාවක් ඇති වෙනවා. කෝ ඒ වින්ද සැප කවදාද ඒ කායේ මගේ ජීවිතේට එන්නේ කියලා දුක් වේදනාව ඇතිවීම තුලත් ඉවසන්න බෑ සැප වේදනාව නැතිවීම තුලත් ඉවස ගන්න බෑ. ඒකට කියන සංස්කාර දුක්ඛය කියලා. අන්න ඒ වගේ පින්නතුනි සිහිපත් කරනවා බුදුරජාණන් වහන්සේ පංච උපාදානස්කන්ධ ධර්මය කියන එකේ දුක්ඛ සත්‍ය මතු කර ගනිද්දී බාධන ලක්ෂණං දුක්ඛ සත්‍යං මෙන්න මේ කාරණා තුන අරගෙන දුක්ඛ දුක්ඛ කායික මානසික පීඩා ඇති කරන ස්වභාවය විපරිණාම දුක්ඛ සුව වේදනා ආදී ඒකාකාරීව පවත් ගන්න යන්න බැරි කම සංස්කාර දුක්ඛ මේ රූප වේදනා සංඥා සංකාර විඥාන ඇති වෙන නැති වෙන ධර්ම කියන කාරණා තුන පදනම් කරගෙන මොකද වෙන්නේ ලෝක සත්‍යයට පීඩා ඇති කරනවා. අන්න ඒකට කියනවා දුක්ඛ සත්‍යෙහි බාධන ලක්ෂණය. බාධන කියන්නේ පීඩා කියන එක. බාධා කරනවා. ඊළඟට දේශනා කරනවා සන්තාපන රසං. ඊළඟට තියෙනවා පින්නතුනි මේ සන්තාපනය කියන්නේ දවනවා කියන එක. මේ දුක්ඛ සත්‍යයේ සන්තාපන රසය කියන්නේ පංච උපාදානස්කන්ධ ධර්මය 11 ගින්නකින් හැම තිස්සෙම දැවෙන ස්වභාවයක් තියෙනවා. ඒ කියන්නේ පින්නතුනි අපට මේ අපි ඇසුරු කරන ඕනම කෙනෙක් ගැන කරුණා උපදවා ගන්නට පුළුවන් මේ ටික කල්පනා කළොත්. දැන් අපිට සමාජයත් තුළ ඉද්දී සමහර අය ගැන ස්වභාවයෙන්ම කරුණාව තියෙනවා. මේ අම්මා තාත්තා ගැන අපිට සාමාන්‍ය ස්වභාවයෙන්ම කරුණාව ඇති වෙන්න පුළුවන්. ඒ වගේ සමහර අය ගැන හැබැයි හරිම අකරුණාවක් ඇති වෙනවා. يعني හිංසා කරන්න හිතෙනවා පීඩා කරන්න හිතෙනවා රිදවන්න හිතෙනවා ඒ වගේ සමහර අය ගැන කරුණාවක් නැහැ අකරුණාවක් නැහැ එයාලා ගැන හැඟීමක් උපදින්නෙත් නැති වගේ ඉතින් මෙන්න මේ හැම කෙනෙක් ගැනම නේ ඔය මහ පොළවේ පය ගහලින්න තිරිසන් සත්තුන්ගේ ඉඳලා දෙවියන් බඹුන් දක්වා මේ අරමුණු වෙන හැම සත්ත්වයෙක් ගැනම පින්නතුනේ කරුණාව කියන කුසලමේ හැඟීම් උපදවා ගන්නට හේතු වෙනවා මෙන්න මේ සන්තාපන රසං. ඒ කියන්නේ මේ දුක්ඛ සත්‍යෙහි තියෙනවා රස රසං කියන්නේ කෘත්‍ය කියන එක රාජකාරිය
දුක්ඛ සත්‍යයේ රාජකාරියේ තමයි පංචස්කන්ධයේ දවන ගතිය. මෙන්න මේක මතු කරගත්තොත් අපට ඕනම කෙනෙක් ගැන ඇසිපිල්ලමක් ගන්න වෙලාවේ කරුණාව ඇති කරගන්න පුළුවන්. ඒකට කරන්න ඕනේ මෙන්න මේ සන්තාපන රසං කියන එක පංච උපාදානස්කන්ධයේ දවන තවන බව 11 ගින්නකින් මෙනෙහි කරන්න ඕනේ. නේ අපි අහලා තිනවා රාගය නිසා නේ, දේශය නිසා, මෝහය නිසා. දැන් පින්නතුන් හිතන්න බයිසිකලයක් තියෙනවා. බයිසිකලයේ පින්නතුනි මේ අපි පුංචි කාලේ පින්නතුන්ට මතක ඇති අපි අර මේ ඔය පැඩලේ කියලා එකක් තියෙන්නේ. පැඩලේ කරකවකව මේ අර ආධාරකයේ උඩ හිටවලා නේද? ওই තාත්තලගේ බයිසිකල් එහෙම අපි අර පැඩලේ කරකවකව මොකද කරන්නේ? රෝදේ කරකැවෙන දිහා බලලා සතුටු වුණානේ. අපි දැන් දිගටම කරකවුවොත් මොකද වෙන්නේ? දිගටම කරකැවුවොත් පින්නතුන්ට මතක ඇති එක තැනක දිනව නිකන් පැඩල් එකේ පොට ගියා වගේ. අරක වේගෙන් වේගෙන් කරකැවෙනවා. අපිට මේක පාලනය කරගන්න බෑ. නිකන් අර මේ අපේ පාලනයෙන් ගිලිහිලි ගිහිලා තියෙන්නේ දැන්. දැන් මේක කරකවුවත් ඒක කරකවෙන්නේ නැහැ. ඒක නිකන් කරකවෙනවා වගේ. ඔන්න ඔය බයිසිකලයේ පැඩලේ වගේ දකින්න පින්නතුනි මානසිකාරය කියන එක. හරිද? අර කරකැවෙන රෝදේ වගේ දකින්න කෙලෙස් ධර්මය. අපි දන්න ඕනම කෙලෙස් ධර්මයක් උපදින්නේ කෙලෙස් ධර්මෙ උපදින්නට හේතු වෙන මෙනෙහි කිරීම පදනම් කරගෙන. දැන් තරහ කියන සිතවිල්ල හැඟීමක්නේ. ඒක උපදින්නට නම් ඊට අදාළ මෙනෙහි කිරීම ටික අප කරන්න ඕනනේ. මෙයා මට මෙහෙම කරලා තියෙනවා, මෙහෙම කරලා තියෙනවා, ඉස්සර මෙහෙම කරලා තියෙනවා, අනාගතේ මෙහෙම කරයි, දරුවන්ට මෙහෙම කරලා තියෙනවානේ, අයහපත කරලා තියෙනවා. අපි ඕවා කල්පනා කරන කල්පනා කරන තරහ කියන හැඟීම මොකද වෙන්නේ? එන්න වැඩි වෙනවා. නිකන් පැඩල් එක කරකවන කරකවන මොකද වෙන්නේ? රෝදේ වේගෙ වැඩි වෙනවා. ඊළඟට අපි හිතමු යම් කිසි කෙනෙක්ගේ ශරීරය ගැන මානසික වර්ණනාත්මක මානසිකාරයක් කියොත් මොකද වෙන්නේ? එයා ලස්සනයි, අරේ රඩා ලස්සනයි, දෙවි කෙනෙක් වගේ ලස්සනයි, හරිද, දේවතාවියක් වගේ ලස්සනයි කියලා කෙනෙක්ගේ රූපය ගැන ඉෂ්ටකාන්ත මధుර මනෝහර වශයෙන් මානසිකාර පැවැත්වුවොත් ලෝභ හිතක්, රාග හිතක් උපදිනවා. මෙනෙහි කරන්න මෙනෙහි කරන්න අරක වැඩි වෙනවා. මේ අර බයිසිකලයේ පැඩලේ කරකවන කරකවන අනිත් පැත්තේ රෝදේ කරකවෙන්න පටන් ගන්නවා. ඔහොම බයිසිකලයේ පැඩලේ කරකවල කරකවල එක තැනක් එනවා අපට පාලනය කරගන්න බැරි තරම් ඒක නිරායාසයෙන් කරකවෙන්න පටන් ගන්නවා. අන්න ඒ වගේ පින්නතුනි ලෝභය උපදින විදිහට මෙනෙහි කරලා මෙනෙහි කරලා, දේශයේ උපදින විදිහට මෙනෙහි කරලා මෙනෙහි කරලා එක තැනක් එනවා අපේ පාලනය සම්පූර්ණයෙන්ම ගිලිහිලා යනවා. ඒ ගිලිහිලා යන තැන තමයි පින්නතුනි අපට කර කියා ගන්න දෙයක් නැත්තේ. අන්න එතනදී අර වරද එතනදී මුකුත්ම කරන්න බෑ. එතනදී මුකුත්ම කරන්න බෑ. කොච්චර මේ ධර්මයේ දැනගත්ත කෙනෙකුට නම් අර මේ බයිසිකලයේ කරකවලා කරකවලා අර පැඩලේ එක තැනක් එනවා අපිට මුකුත්ම කරගන්න බෑ. නවත්ත ගන්න ඕනේ නවතින්නේ. අන්න ඒ වගේ තමයි දැන් තරහ කියන එක ගත්තට පස්සේ තරහ උපදින විදිහට මෙනෙහි කළ මෙනෙහි කළ මෙනෙහි කළ එක තැනක් එනවා පින්නතුනි ඒ තරහ පාලනය කරගන්න බෑ. අපින් ගිලිහිලා ගියා. අන්න එතනදී පරුස වචන කියවෙනවා. ඒ වෙලාවට මුකුත් කරන්න බෑ. ඒ වගේ පින්නතුනි ඕනම රාගසිතක් දේශසිතක් මෙනෙහි කිරීම පදනම් කරගෙන තමයි වැඩි වෙන්නේ. මෙනෙහි කරන්නේ අඩු වෙනකොට ඒ හැඟීම අඩු වෙනවා. එතකොට යම් කිසි කෙනෙක් මේක නොදන්න කමට නේ චතුරාර්ය සත්‍ය ආදී ධර්ම පිළිබඳ නොදන්න කම නිසා කල්යාණ මිත්‍ර සේවන සත්පුරුෂ ධර්ම භාවිතයක් නැති නිසා මෙයා මේ කෙලෙස් උපදින මානසිකාරවල ජීවත්වල ජීවත්වල ජීවත් වෙලා එයාටවත් පාලනය කරගන්න බැරි අත්දැකීම් ලබන කෙනෙක් බවට පත් වෙනවා. අන්න ඒක පංච උපාදානස්කන්ධ ධර්මයේ සන්තාපන රසය. ඒ කියන්නේ අර දුක්ඛ සත්‍යෙහි තියෙන කෘත්‍යයක් තමයි. අන්න එහෙම පංචස්කන්ධයේ දවන, තවන, පිච්චෙන තත්ත්වයකට පත් කරනවා. එතරම්දී මේ මුකුත් කරන්න බෑ. දන දන වරද වෙන මට්ටමකට පත් වෙනවා. මේ අන්න ඒ වගේ පින්නතුනි මේ රාගය නිසා, දේශය නිසා, මෝහය නිසා පංචස්කන්ධ ධර්මයේ දැවෙනවා. ඊළඟට සිහිපත් කරනවා රාගය, දේශය, මෝහය ව්‍යාධිය රෝගයන්ගෙන් තවනවා. දැන් අර අපි ඉස්සෙල්ලා ගණිපු අර පොල් ගහේ වැටිලා ඇඳේ ඉන්න පියතුමයි, එක් කකුලක් කපලා ඇඳේ ඉන්න අම්මයි ගත්තට පස්සේ
ඒ ඇඳේම ඉන්නකොට මොකද වෙන්නේ? නේ? කොච්චර අමාරුද කියන්නේ, කොච්චර දැවෙනවද? මේ අපි දන්න එක ස්වාමීන් වහන්සේ නමක් එක දිගට ඇඳේ ඉඳලා ඇඳ තුවාල හටගත්තා. ඇඳ තුවාල පින්නතුනේ හටගත්ත කියන්නේ එක තුවාලයක් හරියටම තේ බොන පීරිසියක් තරම් ලොකු වුණා. ඇඳ තුවාලයක්. අර ඇඳේ ඉන්නකොට ඇති වෙන තුවාලය කියන්නේ අර දැන් කකුල බිත්තියේ තියාගෙන හිටියොත් එතන මේ අපි අර කියන්නේ මේ බුබුලු බුබුලක් වගේ දානවා. පස්සේ ඒක පුපුරනවා. පස්සේ ඒක වැඩි වෙනවා. කොහෙවත් ගෑවෙන්න බෑ. බිත්තියේ ගාවගෙන විනාඩි 5ක් 10ක් හිටියොත් ඇති. දියපට්ට දාන වගේ gediyenawa. වතුරත් එක්ක වගේ. අන්න එහෙම එකතු වාලයක් ඇඳතු වාලයක් ඇති වුණා. ඒක අර වතුරත් එක්ක වගේ දියපට්ට දාලා අන්තිමට පීරිසියක් තරම් ලොකුයි. ඒ තුවාලෙ දිහා බැලුවම අස්ති පේනවා. ඒකේ ගඳ හරිද? එතකොට දැන් ඒක අද්දකින කෙනාට අන්න එහෙම තියෙනවා පින්නතුනි. සංසාර ගමන පුතිගත්ත තිස තෙරුන් වහන්සේම කොච්චරක් අද්දැක්කද? يعني රහත් වෙන්න පුතුමන්ට පවා ඒ සන්තාපන දුක විඳින්න වෙලා තියෙනවා. එතකොට අන්න ඒ වගේ මේ සසර ගමනක යනවනම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධ කරගන්න නැතුව මෙනි මේ දුක්ඛ සත්‍යෙහි කෘත්‍ය තමයි රාජකාරිය රසය තමයි පින්නතුනි ඔන්නෝම දුක් දෙනවා. ඒක දුක්ඛ සත්‍යෙහි රාජකාරිය. ඒකයි රසයක් කියන්නේ කෘත්‍ය. අර වගේ ඇඳම් වලට දාලා අනන්ත අප්‍රමාණ තැවිලි දැවිලි සහගත සන්තාපන දුකක් උරුම කරනවා. ඊළඟට ජරාවටපත් වීම තුළ මේ ළඟදී මේ අපිට එක මේ මහත්මයෙක් පින්තූරයක් කියලා තිබ්බා. රෝද පුටුවකින් අවුරුදු 73 කම්මා. අවුරුදු 73 ඇයි අම්මා? ඉතින් අර මේ අර රෝදපුටු ඉන්නෙත් අර පහලට කඩම් වැටිලා ඉන්නේ. ඉතින් මේ අවුරුදු 73 අම්මා දැන් සති ගානකට කලින් වැටිලා. වැටිලා මේ දැන් එක දිගටම රෝදපුටුවේ දැන් මහත්තයා කියනවා මේ සතියේ දවස් පහේ කුලියට කෙනෙක් දාලා තියෙන්නේ. සෙනසුරාදා මේ මහත්තයා බලා ගන්නවා. රෑත් ගෙදර ගියාම රාජකාරී කළා මේ බලා ගන්නවා මේ මහත්තයාගේ අම්මා. එතකොට මේ ඒ වයසට යෑම තුල නේද ඒ අම්මගේ ජීවිතය ගැන පොඩ්ඩක් හිතන්න. අවුරුදු 73ක් හොඳට දුවල පැනලා වැඩ කටයුතු කරගෙන ඉඳලා දැන් රෝදපුටුවේ. ඉතින් බෙහෙත් කරනවා දැන් සිංගල බෙහෙතුත් කරනවා. අන්න ඒ වගේ සසර ජීවිතයත් තුල අපි පින්නතුනේ එහෙම රෝදපුටුවට ඇඳලා දානවා. ඒ දුක්ඛ සත්‍යයේ තියෙන කෘත්‍යයක් රාජකාරියක්. නේ? කියන්නේ මේ වයසට ගිහිල්ලා ඇඳව වලට ඇඳලා දානවා. ඉතින් මේකෙන් ගැලවෙන්න තමයි චතුරාර්ය සත්‍ය පිරිසිදු දකින්න ඕනේ. රාගයෙන් තවනවා, ද්වේෂයෙන් තවනවා, මෝහයෙන් තවනවා, සන්තාපන දුක ඇති කරනවා, ව්‍යාධිය, ජරාව ඊළඟට ශෝක, පරිදේව, කායික දුක්, චෛතසික දුක්, උපායාස දුක් 11යි. ඔන්නෝක හොඳට යමෙක් මෙනෙහි කරොත් තමන්ගේ විතරක් නෙවෙයි. ඔන්නෝක දාන්න ඕනේ මේ 11 ගින්නෙන් තමන් වෙතකොට දැනෙනවා මේ ගිනි ගන්න දර කඳක් වගේ. හරිද? ওই දර කඳක් වගේ ගිනි ගන්න තමන්ව දැනෙන ගතිය යොමු කරොත් අම්මට. අම්මත් ගිනි ගන්න දර කඳක් වගේ. තාත්තරමුණු කළොත් තාත්තත් ගිනි ගන්න දර කඳක්. ගෙදර ඉන්න බල්ල අරමුණු කරා කියමු. බල්ලත් රාගයෙන් දැවෙනවා, දේශයෙන් දැවෙනවා, මෝහයෙන් දැවෙනවා, ව්‍යාධියෙන් දැවෙනවා, රෝගයෙන් දැවෙනවා, මරණයෙන් දැවෙනවා. ඒ සත්තුත් ශෝක පරිදේව ප්‍රියංගෙන් වෙන්නීම් වලින් විඳවනවා. බිත්තිය කියන හූනේ ගත්තත් එහෙමයි. එකලොස් ගින්නෙම තැවෙනව පින්නතුනි. ඔළුවින් උකුණ ගත්තත් එකලොස් ගින්නෙම දැවෙන අය. අර අපි ළඟදී භාවනා වැඩසටහනකදී මතක් කරා මේ ඔය හතරමං හන්දිවල ලස්සන තරුණයන්ගේ පින්තූර තියෙනවා නේ. ඇඟලුම් සම්බන්ධ වෙළඳ දැන්වීම, ආහාර සම්බන්ධ වෙළඳ දැන්වීම වල ලස්සන තරුණයන්ගේ පින්තූර තියෙනවානේ. බලන්න ඒ තරුණේ කියන්නේ එකලොස් ගින්නෙන් දැවෙන පංචස්කන්ධය. ඒ ලස්සනට ඒ ඇඟලුම් ඇඳගෙන හිනාවල හිටියට එයා ප්‍රියයන්ගෙන් වෙන්වීම අත්දකපු අත්දකින්න ඉන්න කෙනෙක්. අපිට අත්දක දකින්න කෙනෙක්. අප්‍රියයන් හා සම්ප්‍රයෝග වීම කියන දුක එයා අත්දකිනවා. එයා ජරා ව්‍යාධි මරණ දුකෙන් නිදහස් වෙච්ච කෙනෙක් නෙමෙයි. එයා රාග දේශ මොහ ආදීන් නිදහස් වෙච්ච කෙනෙක් නෙමෙයි. නාට්‍යයත් තුළ පින්නතුන් බලනකොට නාට්‍යය තුළ හැසිරෙන නළු නිළියන් කියන්නේ රංගන ශිල්පීන් ශිල්පිනියන් කියන්නේ
වෙළන් දැන්වීමත් තුළ හිනාවෙලින චරිතයක් කියන්නේ. අපේ පින්නතුන් එක හිනාවෙල කතා බහ කරන කෙනෙක් කියන්නේ. ගෙදරින බල්ල බලල කියන්නේ. දිව්‍ය ලෝකවලින දෙවිවරු කියන්නේ. එකලොස් ගින්නෙන් නිදහස් වෙලා නැහැ, දැවෙනවා. එතකොට කෙනෙකුට එහෙම දැනෙන්න පටන් ගත්තොත් මේ හැම කෙනෙක්ම පුදුම අනුකම්පාවක් ඇති වෙන්නේ. රිදවන්න හිතෙන්නේ නැහැ. දැන් අපිට රිදවන්න හිතෙන්නේ ඇයි කෙනෙක්? අපිට හිතුනේ එයා සැපෙන් ඉන්නේ. නේ? මට බැනපු මෙයා සැපෙන් ඉන්නේ. ඒ නිසා මෙයාට දුකක් දෙන්න ඕන. මට අසාධාරණ වැඩේ කරපු මෙයා දැන් සැපෙන් ඉන්න. එහෙම සැපෙන් ඉන්න දෙන්න බෑ මෙයාට. මට දුක් දීලා. ඒ නිසා තමයි නෑ පින්නතුනේ කෙනෙකුට අදහසක් එනවා මේ සන්තාපන රසය කියන එක. දුක්ඛ සත්‍යයේ තියෙන දවන තවන ස්වභාවය තේරුම් ගනිද්දී මම දුක් දෙන්න ඕනේ නෑ මෙයාලට. නේ? මොකද දුක් දෙන්න ඕනේ නැත්නම් මෙයාලා කොහොමද දුකෙන් ඉන්නේ? දැන් යම් කිසි කෙනෙක් අපි හිතමු රේන්ජ් රෝවර් වගේ වාහනයකින් ඇවිල්ලා බැස්සොත් කට්ටියට මොකද හිතෙන්නේ? ගොඩක් අයට පුදුම සැප කියලා. ඒ රේන්ජ් රෝවෙකින් ඇවිල්ලා බහින කෙනත් ජරාගින්න, ව්‍යාධිගින්න, මරණගින්න, සෝගගින්න, පරිදේවගින්න, ප්‍රියංගෙන් වෙන්නීමේගින්න, අප්‍රියන් හා වාසය කිරීමේගින්න, නේද? කැමති දේ නොලැබීමේගින්න, ඒ ගිනි 11න්ම දැවෙන ගිනි කඳක් තමයි ඇවිල්ලා බහින්නේ වාහනේ. හරිද? එතකොට ඇති වෙන්නේ අනුකම්පාවක්, කරුණාවක්. ඉතින් අර තමන් ඇසුරු කරන හැම කෙනෙක්ම ඔන්න ඔය 11 ගින්නෙන් සන්තාපන රසයෙන් රසය අත්දකින්නයි කියලා දැනෙනවනම් එයාල දුකෙන් ඉන්න අය. එයාල දුක තුල ඉන්න අය. තවත් දුකක් දෙන්න හිතෙන්නේ නැහැ. දැන් අපිට තරහ ගියාට පස්සේ මෝහයෙන් මොකද කරන්නේ? අපිට ඉතින් එයා සැපෙන් ඉන්නවා මට බැනලා. ඉතින් මේ සැප නැති කරන්න මම එයාට මොකක් හරි එකක් කියන්න ඕන. ඒ නිසා පින්නතුනේ තරහකාරයෙක් නමුත් අරමුණු වෙනකොට දැනුනොත් මෙයා මේ සන්තාපන රසයකින් 11 ගින්නෙන් බැටකන කෙනෙක් කියලා පින්නතුනේ පොඩ්ඩක්ක තරහ ඇති වෙන්නේ නැතුව අනුකම්පාවෙන් කරුණාවෙන් එයත් එක්ක ජීවත් වෙන්නට අපේ මනස හදා ගන්න පුළුවන්. ඒකයි චතුරාර්ය සත්‍ය පිරිසිඳ දකිනකොට ගුණධර්ම වැඩෙනවා. එයා කරුණාව වඩනවා කියලා යන්න ඕනේ නැහැ. මෛත්‍රිය වඩනවා කියලා ඒ පාරේ යන්න ඕනේ නැහැ එයා. එයා චතුරාර්ය සත්‍ය වඩනකොට ධර්මතාවයක් විදියට මෛත්‍රිය, කරුණාව, මොදිතා, උපේක්ෂා ආදී ගුණධර්ම රාශියක් ගොඩ නැගෙනවා. හැබැයි දකින්න චතුරාර්ය සත්‍ය. ඉතින් අන්නේ විදිහට සන්තාපන රසන්, ඒ කියන්නේ දුක්ඛ සත්‍ය කෘත්‍ය තමයි මේ දවන ස්වභාවය. ඊළඟට තියෙනවා පවත්ති පච්චුපට්ඨාන. ඒ කියන්නේ මේ දුක්ඛ සත්‍යයේ තියෙන වැටෙන ආකාරය. මෙතන වැටෙන ආකාරය කියන්නේ පිනතුනේ යෝගාවචරයන්ට වැටෙන ආකාරය. ඔය සාමාන්‍ය කෙනෙකුට වැටෙන ආකාරය නෙවෙයි. යෝගාවචරයන්ට දුක්ඛ සත්‍ය වැටෙන්නේ පවත්ති කියලා කියන්නේ මේක මේ පවතින එකක්. පවතින එකක් කියන්නේ නිත්‍ය කෙනෙක් නෙවෙයි. අතීතේත් මේ දුක තිබුණා. අනාගතේත් මේ දුක තියෙනවා. අධ්‍යාත්මිකවත් මේ දුක තියෙනවා. බාහිරත් මේ දුක තියෙනවා. පච්චුප්පන්නවත් මේ දුක තියෙනවා. ඕලාරිකව, සුකුමව, හීනව, ප්‍රනීතව, ළඟ වශයෙන්, දුර වශයෙන් මේ හැම තැනම මෙයාට දැනෙනවා දුකමයි තියෙන්නේ. ඒකට කියන්නේ දුක මේ පතුරල බලනවා කියලා. එයාට මේ මුළු සංසාරي පුරාම පේන්නේ පවත්ති පච්චුපට්ඨාන කියන්නේ මෙයාට වැටහෙන්නේ දුක්ඛ සත්‍ය අස්සක් මුල්ලක් නෑරම තියෙන එකක් විදියට. ඉතින් කලකිරෙනවද නැද්ද? කලකිරෙනවා. අන්න එතකොටයි දුක්ඛ සත්‍ය අවබෝධ කරගන්නවා කියලා කියන්නේ. يعني දුක්ඛ සත්‍ය බලන්න බාධන ලක්කණන් දුක්ඛ සත්‍යං කියන්නේ මේ දුක්ඛ සත්‍යෙහි තියෙනවා පංච උපාදානස්කන්ධ ධර්මයට බාධා කරන ගතිය, පීඩා කරන ගතිය. කොහොමද දුක්ඛ දුක්ඛ විපරිණාම දුක්ඛ සංස්කාර දුක්ඛ වශයෙන්. ඊළඟ සන්තාපන රසං කියන්නේ පංච උපාදානස්කන්ධ ධර්මයේ රාජක මේ දුක්ඛ සත්‍යෙහි රාජකාරිය කෘත්‍ය තමයි. රසේ තමයි පංච උපාදානස්කන්ධ ධර්මයේ සන්තාපන දවනවා. එකලොස් ගින්නකින් ඊළඟ දුක්ඛ සත්‍ය යෝගාවචරයට විදර්ශකයට වැටෙන්නේ හැම තැනම තියෙන එකක් විදියට. ඉතින් ඔන්න ඔය කාරණා තුන හොඳට ප්‍රකට කරගන්න පුළුවන් යාට දුක්ඛ සත්‍ය පිළිබඳව පිරිසිදු දැකීමක් පංච උපාදානස්කන්ධ ධර්මයේ නම් වූ දුක්ඛ සත්‍ය පිරිසිදු දැකීම තුළ කලකිරීම ඇති වෙලා පංච උපාදානස්කන්ධ ධර්මය
කෙලෙස් සහගතව අරමුණු කරන්නේ නැති මට්ටමකට පත් වෙනවා. අන්න ඒක හේතු වෙනවා මිදෙන්නට. ඉතින් අර ඒක බුදු දේශනාවේ තියෙන දුක්ඛ සත්‍ය වටහා ගන්නකොට සමුදය සත්‍ය ප්‍රහාණය වෙනවා. තණ්හාදී කෙලෙස් ප්‍රහාණය වෙනවා. නිරෝධ සත්‍ය සාක්ෂාත් වෙනවා. නිවන සාක්ෂාත් වෙනවා. මාර්ගයේ වැඩෙනවා කියලා. දුක්ඛ සත්‍ය මේ ගවම්පති සූත්‍රයේ තියෙන්නේ. හරියට දුක්ඛ සත්‍ය පිරිසිඳ දකිද්දී සමුදය සත්‍ය ප්‍රහාණය වෙනවා. නිරෝධ සත්‍ය සාක්ෂාත් වෙනවා. මාර්ග සත්‍ය වැඩෙනවා. ඒ නිසා පින්නතුනි හැම තිස්සම මෙන්න මේ පංච උපාදානස්කන්ධ ධර්මයේ දුක්ඛ ලක්ෂණ අපි මේ කතා කර ආකාරයට දකින්න උත්සාහ කරන්න භාවනාමය වශයෙන්. විශේෂයෙන්ම අපේ ලොකුම ප්‍රශ්නේ තමයි අපි ඇසුරු කරන සමහර අය ගැන අපිට තියෙන ওই තරහ මරහ. අන්න ඒව නැත්තරව නැති වෙලා යනවා. එයාලත් මේ දුක්ඛ සත්‍ය ගැන ගොඩටම වැටිලා ඉන්නයි කියලා දැනෙද්දි. මොකද රිදුම් කන අය තවත් රිදවන්න එතකොට හිතෙන්නේ නැහැ. හැම සතෙක්ම දකිද්දි හැම කෙනෙක්ම දකිද්දි මේ පියාඹන කපුටෙක් දකිද්දිත් අපිට අපි මේ කතා කළ ආකාරයට දැනෙන්න ඕනේ. එතනත් මේ කොලොස් ගින්නකින් තැවෙන දැවෙන පිච්චෙන ජීවිතයක් තියෙන්නේ. එතකොට අර මේ චතුරාර්ය සත්‍ය වල දුක්ඛ සත්‍ය පිළිසිඳ දකින කෙනා තනිකර මානසික විපර්යාසයකට වැටෙනවා. වෙනද ලෝකයේ දැක්ක ආකාරයට නෙවෙයි දැන් ලෝකයේ දැනෙන්නේ. අන්න ඒකට කියනවා සම්මා දිට්ඨිය කියලා. යහපත් දැක්මක් ඒක. හැම දිනාට මේ සදහම් දේශනාව මේ වෙනකොටත් අපි දන්නවා අපේ පින්නතුන් ධර්ම මාර්ගය තුළ ගොඩක් උත්සාහ කරනව ඉස්සරහට යන්න. ඉතින් මේ දේශනාවත් ආධාර කරගෙන තව තවත් මේ පංච උපාදානස්කන්ධ ධර්මයේ දුක්ඛ සත්‍ය පිරිසිද දැකලා අනිකුත් සත්‍යනුත් අවබෝධ කරගෙන තුම් නිවනින්ම සැනසෙන්නට පින්නතුන්ට හැකි වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පින්නතුනි අද දවසේ මේ උතුම් සදහම් දේශනාව ජය රූපවාහිනී නාලිකාව තුළින් විකාශනය වන්නට එදුණ මේ උතුම් සදහම් දේශනාව මේ ආකාරයෙන් අපේ පින්නතුන්ට ශ්‍රවණය කරන්නට අවශ්‍ය දායකත්ව කටයුතු අරගෙන මේ පින්කම සිදු කරන්නට එදුණේ සිහිපත් කරනවා කල්යාණි වෛද්‍යරත්න මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනා විසින් බව. ඉතින් එතුමිය සිහිපත් කරනවා විශේෂයෙන්ම ජුනි මාස 28 වන දින උපන් දිනයේ දෙන ආනන්ද සරත් හේවා වසම් මහතා මිය පරලොව ගොස් වසර 3ක් ගත වීම අරමුණු කරගෙන සිදු කරන මෙම උතුම් ධර්ම දානමය පින්කම එතුමානන්ට දුගතිගාමි භවයක් අත්පත් වී ඇතනම් ඉක්මනින්මත් මිදීමටත් සුගතිගාමි සපවත් ජීවිතයක් ලබා ඇතනම් සුගතිගාමි ජීවිතය වඩා සපවත් කර ගැනීම පිණිසත් ඒ වගේ මෙතුමාට අවසානයේ උතුම් වූ නිර්වාණ ධර්මයෙන් සසර දුක් අහවර කර ගැනීම පිණිසත් මේ උතුම් ධර්ම දානමය පින්කම එතුමාට අයිති අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආනන්ද වෛද්‍ය රත්න, චන්ද්‍රදාස වෛද්‍ය රත්න, එල් එල් ජයවර්ධන, මාලනී ධීර රත්න, පී හේවා වසම් යන සියලුම දෙනාගේ භවගමන සුවපත් කර ගැනීමට, සැපවත් කර ගැනීමට, උතුම් නිවනින් සැනසීමට වගේම වර්ග පරම්පරාගත මියගිය පින් බලාපොරොත්තු වන සියලුම ඥාතීන්ටත් මේ උතුම් කුසල් මේ පින් අයිති අනුමෝදන් වෙලා සසර ජීවිත සැපවත් කරගෙන උතුම් නිවනින් සැනසෙන්නටම හැකි වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සිහිපත් කරනවා මෙම ධර්ම දානමය පින්කම වෙනුවෙන් නොයෙකුත් ආකාරයෙන් උදව් උපකාර කළ කල්යාණ මිත්‍රයන්ගේ පරලෝක සැපත් ඥාතීන් ඉන්නවනම් ඒ සෑම ඥාතියෙකුටමත් මේ පින් සියතින්ම කරගත්ත පිනක් සිය අයිති අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. විපස්සනා භාවනා මධ්‍යස්ථානයේ පින්වත් ලොකු ස්වාමින් වහන්සේට ධර්ම දේශනා සිදු කරන්න එදුණු දේශකයන් වහන්සේට ඒ වගේම භාවනා මධ්‍යස්ථානයේ පින්වත් සියලුම ස්වාමින් වහන්සේලාට සිදු කරගෙන යන සියලුම ශාසනික කටයුතු සිදු කරගෙන යෑමට අවශ්‍ය ශක්තිය ධෛර්යය ලැබේවා. ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට පත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එතුමිය සිහිපත් කරනවා විදේශගත දරුවන් තිදෙනාටත් මුණුපුරු මිනිපිරියන්ටත් මෙරට ජීවත්වන දරුවන් දෙදෙනාටත් බෑනාවරුන්ටත් ලේලියටත් කායික මානසික නිදුක් නිරෝගී චිරජීවනය ලැබෙන්නටම මේ පින්කම හේතු වේවා කියලා. ධර්ම ශ්‍රවණය කිරීමට සහ සම්බන්ධුණු සෑම දෙනාටම මේ උතුම් පින්කමේ ආනිසංස බලයෙන් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.
ජයි ටීවී කාර්ය මණ්ඩලයේ සෑම දෙනාටමත් ඒ වගේම මේ උතුම් භාවනා මධ්‍යස්ථානයේ පිළිවෙත් පූර්ණය කරන සියලුම දෙනාටත් ඒ වගේම දාන ගිලන්පස ආදියෙන් උදව් උපකාර කරන සහෝදර සෑම දෙනාටමත් මෙපින් බලයෙන් කායික සුව ලැබේවා මානසික සුව ලැබේවා නිදුක් නිරෝගී දීර්ඝායු සම්පත්තිය වගේම චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයේද වෙත්වා කියලා ප්‍රාර්ථනා කරනවා. අවසාන වශයෙන් පින්නතුනි දායකත්වයේ ගැන කටයුතු කළ කල්යාණී වෛද්‍යරත්න මහත්මියට ඒ පවුලේ හැම දෙනාටම මේ මැදිරියට සහ සම්බන්ධුන එතුමියගේ කල්යාණ මිත්‍ර සෑම දෙනාට වගේම ලක්වාසී ලෝවාසී මේ බණ අහන්නට යෙදෙන ඔබ හැම දෙනාටමත් අනන්ත සක්වලවාසී සියලු සත්ත්වයන්ටත් බුද්ධ ආදී රත්නත්‍රි අනන්ත ආශිර්වාදයෙන් සිතක් ශාන්තියක් සැනසෙල්ලක් නිවීමක්ම වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු මං පරන්ති. සාදු සාදු සාදු. ලෝසත කෙරෙහි ඉමහත් අනුකම්පාවෙන් මෙම ධර්ම දේශනාව පැවැත් වූ ගෞරවනීය ස්වාමින් වහන්සේට අපගේ උතුම් නමස්කාරය වේවා. උන්වහන්සේට මෙවැනි දේශනා තවත් ඉදිරියට සිදු කරගෙන යාමට අවශ්‍ය ශක්තිය ධෛර්ය ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය ලැබේවා. අද දින මෙම සද්ධර්ම දේශනාව සඳහා සදැහැති විකාශන දායකත්වය කල්යාණී වෛද්‍යරත්න මහත්මිය ඇතුළු පවුලේ සැම විසින්. දායකත්වය දැක්වූ ඔවුන් සියලුම දෙනාටත් නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. එසේනම් අද දිනට නියමිත සත්‍තිස් බෝධිපාක්ෂික දේශනාව මෙලෙස අවසන් කිරීමටයි සූදානම් වන්නේ. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.